එක්තරා ලස්සන වනාන්තරයක පිකෝ කියලා හරිම කපටි නරියෙක් ජීවත් වුණා. <laughs> එයා කෑම හොයමින් යනකොට එක පාරටම එයාගේ ඇස් නතර වුණේ පුදුම දෙයකට. ඒ තමයි උස වැලක එල්ලිලා තිබුණු හරිම රස පාට ඉදුණු දම් පාට මිදි පොකුරු. නරියාගේ කටට කෙළ උනන තරම් ආසාවෙන් මේ මිදි පොකුරු දිහා බලාගෙන හිටියා. නරියා තීරණය කළා කොහොම හරි මේ මිදි ටික කනවා කියලා. එයා හොඳට සූදානම් වුණා. දැන් නරියා පුළුවන් තරම් හයියෙන් උඩ පැන්නා. ඒත් මිදි වැල ගොඩාක් උසයි. පළවෙනි වතාවේ නරියාට මිදි අහු වුණේ නැහැ. එයා ආයෙත් බිමට වැටුණා. එයා ආයෙත් ආයෙත් උත්සාහ කළා. ඒත් හැම පාරම එයාට මිදි වැල මග ඇරුණා. අන්තිමේදී නරියා කිව්වා මේ මිදි ඇඹුල් ඇති. මට ඕන නැහැ කියලා එතනින් යන්න ගියා. අපිට යමක් කරගන්න බැරි වුණාම ඒක නරකයි කියනව වෙනුවට උත්සාහය අගය කරන්න.